ඔය මේක තුළ ඉන්නේ SL Tech Review ඉතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද මම කතා කරන්න යන්නේ Samsung Galaxy F41 ෆෝන් එක ගැන. ඉතින් මේ ෆෝන් එකේ බැටරිය මිලියම් පවර් 6000ක් ඒ වගේම මේ ෆෝන් එක ලස්සන කලර්ස් තුනකින් එනවා. ඔයාලා මීට කලින් මේ කලර්ස් තුන අහලා නැතුව ඇති. ඒ වගේම මේ ෆෝන් එකේ 64 මෙගාපික්සල් කැමරා සෙටප් එකක් එනවා, ට්‍රිපල් කැමරා සෙටප් එකක්. ඉතින් මේ ඔක්කොම ගැන අද අපි වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් වැඩි කතා නැතුව අපි ඉක්මනට යමු අපේ වීඩියෝ එකට. අන්බොක්සින් එක අපි වැඩේ පටන් ගමු. ඉතින් අපිට බොක්ස් එක බලා ගන්න පුළුවන් උඩම Samsung logo එක, ඒ වගේම අපේ ෆෝන් එකේ පිච් එකක් බලා ගන්න පුළුවන්. ඒකෙ මැද අපිට ඊළඟ ටෙක්ස්ට් එකක් තියෙනවා F41 කියලා. ෆෝන් බොක්ස් එකේ බෑක් එකේ අපිට Samsung ලගේ මේ ෆෝන් එකේ මේන් ස්පෙක් ඔක්කොම බලා ගන්න පුළුවන්. ෆෝන් බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට ෆෝන් එක බලා ගන්න පුළුවන්. ෆෝන් එක අපි පැත්තකින් තියමු. ඊට පස්සේ අපිට බොක්ස් එක අපිට තියෙනවා paperwork සහ SIM remove tool එක. ඒ වගේම charge කරන type C කේබල් එක, ඒ වගේම වොට් 15කින් එන ෆාස්ට් චාර්ජින් ඇඩැප්ටර් එක. අපිට ෆෝන් එකේ පිටිපස්ස බලා ගන්න පුළුවන් ග්ලාස් මැටීරියල් එකකින් හදපු ලස්සන ඩිසයින් එකක්. ඒ වගේම Samsung logo එක අපිට ෆෝන් එකේ බෑක් සයිඩ් එක පහලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ට්‍රිපල් කැමරා සෙටප් එක, එතනම අපිට බලා ගන්න පුළුවන් ෆින්ගර්ප්‍රින්ට් එක. ෆෝන් එකේ සයිඩ් එක අපිට බලා ගන්න පුළුවන් වොලියුම් රොකර් සහ පවර් බටන් එක. ඉතින් මේ ෆෝන් එකේ අනිත් පැත්තේ සයිඩ් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ SIM tray එක. ඉතින් මේ SIM tray එකේ SD කාඩ් එකක් වගේම nano SIM දෙකක් දාගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ ස්ක්‍රීන් එක පැත්තෙම අපිට Infinity U design එකකින් එන සිංගල් කැමරා එකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ පහළ සයිඩ් එක අපිට බලා ගන්න පුළුවන් 3.5mm headphone port එක, type C port එක, ඒ වගේම microphone එක. ඊට එහා පැත්තේ speaker එක අපිට පහළ සයිඩ් එකේ බලා ගන්න පුළුවන්. අපිට උඩම සයිඩ් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ noise cancellation microphone එක. ඒ කියන්නේ මේ ෆෝන් එක ඔයා කාට හරි කෝල් එකක් ගද්දී එයාට අපේ කටහඬ විතරක් වටේ සද්ද බද්ද ඇහෙන්නේ නැති වෙන විදිහට අපේ voice එක එයාට ඇහෙනවා මේ noise cancellation microphone එකේ. අපි දැන් බලමු Samsung Galaxy F41 ෆෝන් එකේ ස්පෙක් මොනවාද කියලා. ඉතින් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරොත් අඟල් 6.4ක ස්ක්‍රීන් එකක් තියෙනවා. ඒ වගේම 184ක screen to body ratio එකක් තියෙනවා. වගේම super AMOLED display එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ pixel density ගැන කතා කරොත් 405ක ppi pixel density එකක් බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එක Gorilla Glass වලින් screen එක protection වෙලා තියෙනවා. ඉතින් super AMOLED display එකක් තියෙනවා කියන්නේ මේ ෆෝන් එක අපිට අපි වීඩියෝ එක බලද්දී අපිට මේ වීඩියෝ එකේ හැම detail එකක්ම බලා ගන්න පුළුවන්. screen එක resolution එක වෙන්නේ 1080යි 2340 pixel විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ F41 කියන ෆෝන් එකේ run වෙන OS එක තමයි latestම Android 10 version එක. ඒ වගේම chipset එක බලා ගන්න පුළුවන් Exynos 9611 කියන chipset එක. ඉතින් මේ ෆෝන් එක CPU එක විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ octa-core. ඉතින් මේ ෆෝන් එකට ට්‍රිපල් කැමරා සෙටප් එකක් අපිට බෑක් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ බෑක් එකේ මේන් කැමරා එක 64 මෙගාපික්සල් බලා ගන්න පුළුවන්. ඒ වගේම වයිඩ් කැම් එක 8 මෙගාපික්සල් බලා ගන්න පුළුවන්. ඒ වගේම 5 මෙගාපික්සල් වලින් ඩෙප්ත් සෙන්සර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකෙන් වීඩියෝ කරන වීඩියෝස් වල 4K වීඩියෝ ෂූට් කරන්න පුළුවන්. ඒ වගේම 1080p වීඩියෝ කරන්න පුළුවන්. මේ දෙකම 30 fps වලින් අපිට වීඩියෝ ෂූට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපිට selfie cam එක ගැන කතා කරොත් selfie cam එක Infinity U design එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක single camera එකක්. ඉතින් මේකේ අපිට 4K 30 fps බලා ගන්න පුළුවන්. ඉතින් මේ cam එක 32 megapixel බලා ගන්න පුළුවන්. ඉතින් ඒ අතරින් 4K 30 fps බලා ගන්න පුළුවන් වගේම 1080p 30 fps වලින් අපිට single camera එකේ වීඩියෝ ෂූට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ෆෝන් එක අපට version 2කට බලා ගන්න පුළුවන්. 6GB RAM එක එන 64 ROM එකක් තියෙන ෆෝන් එක වගේම 6GB RAM එකක් එක්ක එන 128 ROM එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ storage මදි වගේ කියලා හිතනවා නම් ඔයාලට SD card slot එක මේ SIM tray එකේ බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක වෙන්නේ මිලියම් පවර් 6000. ඉතින් මේ ෆෝන් එක 6000 කියන අනිවාර්යෙන් type C. ඒ කියන්නේ fast charging අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඉතින් fast charging විදියට තියෙන්නේ watt 15ක්. ඉතින් අපිට fast charging ඉක්මනටම මේ ෆෝන් එක මිලියම් පවර් 6000 ඉක්මනටම මේ fast charging වලින් අපිට charge කරගන්න පුළුවන් වගේම මේ ෆෝන් එක රිවර්ස් charge උත් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ෆෝන් එකේ අපිට තව ෆෝන් එක charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම Bluetooth ගැන කතා කරොත් මේකේ Bluetooth වලට එන්නේ 5.0
F0 කියන version එක. ඒ කියන්නේ Bluetooth ලගෙන් latestම version එක. ඉතින් මේ ෆෝන් එකේ back side එක colours තුන කිව්වා. Fusion black, fusion green, fusion blue කියන. ඉතින් මේ colours මම හිතනවා මීට කලිනුත් අහලා නැතුව ඇති කියලා. ඉතින් මේ colours වර්ග තුනේ ෆෝන් එකේ back side එක ලස්සන වෙලා තියෙනවා. මේ ෆෝන් එක ලංකාවට එනකොට price එක වෙන්නේ රුපියල් 30000ත් 40000ක් අතර වගේ ගාණක් තමයි. ඒ කියන්නේ මේක version දෙකක් එන නිසා ඔය ගාණක් ඇතුළට අපේ ලංකාවේ විකිනෙන්න පුළුවන්. අද අපි කතා කරේ Samsung Galaxy F41 කියන ෆෝන් එක ගැන. ඉතින් මේක Samsung ලගේ අලුත්ම සීරීස් එකක්. ඒ සීරීස් එක F series එක කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් F41 ෆෝන් එකේ ඔක්කොම විස්තර ගැන මම ඔයාලට ඒක කතා කරන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වටේ කියලා හිතනවා. ඔයාලා යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ bell එක ගියොත් අපි දාන වීඩියෝස් වල notifications ඔයා ගාවටම ගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අපි නැවත ඉක්මනටම හම්බ වෙමු.